කොවිඩ් සම්බන්ධ ගැටලුවක් Python ප්‍රෝග්‍රෑම් එකකින් විසඳන හැටි තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඇතුළත් කරලා තියෙන්නේ. වෙනදා වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මේකේ තියෙන ප්‍රශ්නය හොඳට කියවලා ඔයගොල්ලෝ තනියෙන් උත්තරේ ලියලා මගේ උත්තරෙත් එක්ක සංසන්දනය කරලා ඔයගොල්ලෝගේ උත්තරේ නිවැරදි කරගන්න. විභාගයේ Python ප්‍රශ්නය සඳහා ඔයගලන්ට මේක වැදගත් වෙයි කියලා තමයි මම මේ වීඩියෝ එක හදලා තියෙන්නේ. Python ප්‍රශ්න ලියන්න බලාපොරොත්තු වෙන දරුවෝ මේ ප්‍රශ්නේ හොඳට කියවලා බලලා උත්තරේ ලියන හැටි ඉගෙන ගන්න. කිසියම් නිරෝධායන මධ්‍යස්ථානයක් තුල දින 14ක් තුල පුද්ගලයන් 200කගේ වාර්තා වන කොවිඩ් තත්ත්වය පිළිබඳ සමීක්ෂණයක් සිදු කරනු ලැබේ. ඒ සඳහා පරිගණක යෙදවුමක් සැකසීමට ඔබට බාර දී ඇතැයි උපකල්පනය කර ඒ සඳහා අවශ්‍ය ව්‍යාජ කේතේ ලියා එයට ගැළපෙන Python වැඩසටහන ලියා දක්වන්න. අපි බලමු ඊළඟ කොටස. ලබා ගැනීමට අවශ්‍ය වාර්තා කියලා මෙන්න මේ වාර්තා දෙකක් මේකේ තියෙනවා. හරිද? දින 14ක් තුල වාර්තා වෙන කොවිඩ් පොසිටිව් රෝගීන්ගේ ප්‍රතිශතය තමයි එකක් ඉල්ලන්නේ. අනිත් එක කිසිදු රෝග ලක්ෂණයන් නොමැතිව දින 14ක් ගත කළ රෝගීන් ගණනත් ප්‍රතිශතයක් ලෙස. හරිද? එතන අපි බලමු මේකේ මොනවද කරන්න කියලා මේ විස්තර වගේක් තියෙනවා. ඒ ටික කියවලා ඒ සඳහා එක් දිනයන් තුළ වාර්තා වන COVID පොසිටිව් රෝගීන් ගණන covid.txt ෆයිල් එකට දිනපතා Python වැඩසටහනක් මගින් ඇතුළත් කළ හැකි විය යුතුය. ආයේ කියන්නේ දවස ගානේ covid.txt කියන ගොනුවට දිනපතා වාර්තා වෙන COVID පොසිටිව් රෝගීන් ඇතුළත් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම කිසිදු රෝග ලක්ෂණයක් නැතිව දින 14ක් ගත කළ රෝගීන් ගණනත් අර වගේම covid.txt ෆයිල් එකට ඇතුළත් කරන්න පුළුවන් වෙන විදිහට මේක සකස් කරන්න ඕනේ. ඒතර ඔබගේ වැඩසටහන දිනපතා විවෘත කර. ඒ කියන්නේ දවස් 14ම දවස ගානේ මේක විවෘත කරන්න ඕනේ. විවෘත කරලා අර data ටික enter කරලා close කරලා තියන්න නේද මේක කියලා තියෙන්නේ. ඔබගේ වැඩසටහන දිනපතා විවෘත කළ ඉහත දත් ඇතුළත් කළ යුතු අතර 14 වන දිනයේ අවසානයේදී ස්වයංක්‍රීයවම ඉහත ගොනුව කියවා ඉහත වාර්තා දෙක covid report.txt ගොනුවේ පහත පරිදි ලියා පෙන්නන්න. හරිද? එතකොට ඒ කියන්නේ ඔටෝමැටිකලි 14 වෙනි දිනේ දැන් අපි දවස් 14ම මේක එන්ටර් කළා කියලා ඒක ප්‍රෝග්‍රෑම් එකේ ඔයගොල්ලෝ ස්ටෝර් කරගන්න ඕනේ. හරිද? තියාගෙන දවස් 14 වෙනි දවසේ ඇතුළත් කරපු ගමන්ම මේ ඔටෝමැටිකලි ඒකයි මේ කියන්නේ ස්වයංක්‍රීයවම කියලා. ඉහත ගොනුව කියවා ඉහත වාර්තා දෙක covid report.txt නම් ගොනුවේ කියන්නේ අලුත් ගොනුවක්නේ. මෙතන තියෙන covid.txt ෆයිල් එකේ තියෙන්න ඕනි කියලා. මෙතන තියෙනවා covid report.txt කියන ගොනුවේ ලියවෙන්න ඕනි කියලා. හරිද? ඊට පස්සේ percentage of covid positive patients 20යි percentage of patients having no symptoms 30යි. ඒතර මේ විදිහට මේ report දෙක මෙන්න මේ විදිහට display කරන්න කියලා තියෙනවා. දැන් 20යි 30යි කියන එක උදාහරණයක් වෙනවා කියලා අපිට තේරෙනවනේ නේ. ඊළඟට මේකේ තව වාක්‍යයක් තියෙනවා covid.txt ෆයිල් එකේ පළමු පේලිය 000 ලෙස ඇතයි උපකල්පනය කරන්න. එතකොට ඔයගොල්ලෝ මේකෙන් අවබෝධයක් ගන්න ඕනේ. මොකටද මේ 000 කියලා තියෙන්නේ? මෙතන දත්ත දෙකක් ගැන පැහැදිලිවම කියලා තියෙනවා මේ අහවල් data දෙක enter කරලා තියෙන්න ඕනි කියලා. දිනපතා enter කරන්න ඕනි කියලා. ඊට පස්සේ මේකේ මෙතන තියෙනවා දවස් 14 අවසානයේදී ස්වයංක්‍රීයම ගොනුව කියවන්න පුළුවන් වෙන්න ඕනි කියලා. නේද? ඉතින් ස්වයංක්‍රීයම කියවන්න නම් අපි අර දිනපතා විවෘත කරන එක ගැන රෙකෝඩින් එකකුත් අපේ ෆයිල් එකේ ස්ටෝර් කරගන්න වෙනවා නේද? එතකොට ඔයගලන්ට හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ මෙතන covid.txt ෆයිල් එකේ පළමු පේලිය 000. එතන අන්න එහෙනම් අර data තුන දිනපතා data ටික ස්ටෝර් කරලා තියාගෙන ඊළඟට දිනපතා අප්ඩේට් එකක් යන්නත් ඕනේ. දවස් 14 ඔටෝමැටිකලි හොයා ගන්න පුළුවන් වෙන්නත් ඕනේ. අවසානයේදී මේ කැල්කියුලේෂන් එක කරන්නත් ඕනේ. ඒතර ප්‍රශ්නේ මුල කියලා තිබුණා පුද්ගලයන් 200කගේ වාර්තා කියලා. ඒතර මෙතන අහන්නේ සාමාන්‍ය. ඒතර සාමාන්‍ය හොයනකොට අර 200කගෙන් සාමාන්‍ය තමයි ඔයගොල්ලෝ හොයා ගන්න ඕනේ. ඒතර 200කට මෙච්චරක් පොසිටිව් නම් 100කට කොච්චර පොසිටිව්ද කියලා. හරිද? දැන් ඉංග්‍රීසි මීඩියම් ක්වෙස්චන් එකත් මේකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඉංග්‍රීසි මීඩියම් දරුවන්ටත් පුළුවන් මේක කියවලා ප්‍රශ්න කියවලා මෙතන ඒ ප්‍රශ්නෙම තමයි ඉංග්‍රීසියෙන් තියෙන්නේ. ඔයගොල්ලෝ මේක කියවලා තනියෙන් උත්තරේ ලියන්න try කරන්න. ඊට පස්සේ මගේ උත්තරෙත් එක්ක කම්පෙයාර් කරලා බලලා ඔයගොල්ලෝගේ පිළිතුර නිවැරදි කරගන්න. හරි. මේක තමයි ප්‍රෝග්‍රෑම් එක. අපි පොඩ්ඩක් බලමු අර covid.txt ෆයිල් එක ඕපන් කරගෙන
මේ තියෙන covid.txt ෆයිල් එක ඒකේ තිබුණානේ 000 කියලා ස්ටෝර් කරලා තියෙනවා කියලා. ඒතර මම ඒ ප්‍රශ්නේ මම තේරුම් ගත්තා එක පළවෙනි 0 එක number of covid positive ට assign කරගන්නවා කියලා. දෙවෙනි 0 එක no symptoms තියෙන patients ලගේ recording තියාගන්න ගන්නවා. තුන්වෙනි 0 එක number of day එක. ඒ day එක අද 1 2 3 14 වෙනි දිනේදී ඔටෝමැටිකලි percentage එක calculate කරන්න ඕනේ. ඒක නිසා ඒ day එක තියාගන්න තමයි මම මේ තුන්වෙනි පැරාමීටර් එක පාවිච්චි කරන්නේ. ඊළඟට දැන් අපි එහෙනම් අර data input කරලා අර file එකේ ලියා ගන්න ඕනේ. නේද? ඔන්න මෙතනින් data input කරලා තියෙනවා. ඊළඟට ෆයිල් එක read mode එකේ open කරලා තියෙනවා. මොකද මේක දිනපතා open කරන ෆයිල් එකක්. දිනපතා මේ වැඩේ කරන්න ඕනේ. එතකොට අපි දන්නේ මොන දිනේද කියලා. ඒතර පළවෙනි සැරේ ඉඳන්ම මේක read mode එකේ open කරගෙන ඒ වෙනකොට available count එක ගන්න ඕනේ. හරිද? එතකොට මේ first line එක read කරලා තියෙනවා. 000 කියන එක read කරලා එක කමාවෙන් split කරලා. නේද 0,0,0 නේ තිබ්බේ. ඒතර කමාවෙන් ස්ප්ලිට් කරලා මේ line කියන variable එකේ store කරගෙන. ඒතර line කියන්නේ list එකක් දැන්. ඒතර list එකේ items තුනක් නේ තියෙන්නේ. ඒතර මම මේ items තුන මෙන්න මේ parameters තුනට store කරගෙන තියෙනවා. එතකොට මේ multiple assignment එකක් මම මේ කරලා තියෙන්නේ. හරිද? line 0 ඒ කියන්නේ අර text file එකේ තිබුණු first line එක කමාවෙන් බෙදලා list එකට ආවහම ඒ list එකේ first item එක pf ට second item එක nf ට third item එක cf ට assign කරගත්තා. හරිද? ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතනින් දැන් enter අද පළවෙනි දවස කියන්නකො. මේ පළවෙනි දවසේ enter කරන details ටික අර ඒ වෙනකොට store කරලා තිබුණු ෆයිල් එකේ count එකට add කරගන්න ඕනේ. දැන් මෙතන නම් පළවෙනි වතාවට 0 නේ තියෙන්නේ. ෆයිල් එකක සාමාන්‍ය string තියෙන්නේ. ඒක නිසා මේක int වලට convert කරගෙන pf එක int වලට convert කරලා ඒ count එකට අර මේ enter කරපු p add කරලා තියෙන්නේ. හරිද? එතකොට ෆයිල් එකේ count එකට දැන් user පළවෙනි දවසේ enter කරපු count එක add කරලා මේ pf කියන variable එක update කරලා තියෙනවා. ඒ විදිහටම no symptoms count එකත් අපිට ගන්න පුළුවන්. ඒ වගේම මම කිව්වනේ තුන්වෙනි බිඳුව මම පාවිච්චි කරනවා කියලා day count එක තියාගන්න. එතන අන්නේ බිඳුව අරගෙන එකට එකක් එකතු කරනවා පළවෙනි දවසේ නිසා CF එක update කරගන්නවා. හරිද? දැන් මේක read කරන්න තමයි අපි ෆයිල් එක open කරගත්තේ. ඔන්න මම මේ ෆයිල් එක open කරගෙන අර data ටික read කරලා ෆයිල් එක close කළා. හරිද? ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් අර updated data ටික ෆයිල් එකේ ආපහු ලියා ගන්න. හරිද? එතකොට ඒකට අපි ෆයිල් එක open කරන්න ඕනේ write mode එකෙන්. දැන් read mode එකේ open කරගෙන අපිට write කරන්න බෑනේ. ඒක නිසා ආපහු අර ෆයිල් එකම open කරගන්නවා write mode එකේ. හරිද? මේ ෆයිල් එකේ ලියලා තියෙන්නේ අර අප්ඩේට් කරගත්තු එක. ෆයිල් එකේ available count එකට අපි අද දවසේ count එක add කරලා මේ ෆයිල් එකේ write කරලා තියෙන්නේ. හරිද? pf nf cf කියලා මෙහෙම ෆයිල් එකේ write කරලා තියෙන්නේ. මෙහෙම ලියන හැටි මම කලින් Python program වල මගේ videos වල කියලා දීලා තියෙනවා. කොහොමද මේ ෆයිල් එකක data write කරන්නේ කියලා. හරිද? ඔන්න දැන් අපි ඒක open කරගත්තා, write කළා, ෆයිල් එක close කළා. ඒක ඉවරයිනේ වැඩේ. හරිද? ඊළඟට question එකේ කියලා තිබුණා දවස් 14 වෙනි දවස් automatically හොයාගෙන 14 වෙනි දවසේදී අර percentage දෙක covidreport.txt ෆයිල් එකේ ලියන්න කියලා. හරිද? එතකොට එහෙනම් covidreport.txt ෆයිල් එක අපි open කරගන්න ඕනේ write mode එකෙන්. හරිද? එතකොට ඒක write mode එකෙන් open කරගෙන බලනවා CF count එක. ඒ කියන්නේ CF කියලා කියන්නේ මෙන්න මේ අවසානයේ අපි දැන් අර මං කියවනේ තුන්වෙනි බිඳුව මං තියාගන්නවා කියලා day count එක ගන්න. ඒතර මේ අවසාන day count එක මේකේ තියෙනවනේ store වෙලා. හරිද? මේ කලින් දැන් මේ program එක run කරද්දී ඒ වෙනකොට තිබුණු count එකට මේ දවසේ 14 වෙනි දවසේට එකක් එකතු කරලා දැන් 14යි කියලා වැටිලා තියෙන්නේ. හරිද? එතන ඒක 14ද කියලා check කරලා 14 වෙනි දවසේනේ 14 වෙන්නේ. 14ද කියලා check කරලා ඊට පස්සේ මම අර percentage එක calculate කරලා තියෙනවා. කොහොමද percentage එක ගන්නෙ? positive covid count එක මගේ තියෙනවා pf කියන variable එකේ. එතන මේ pf කියන එක ඒ කියන්නේ සම්පූර්ණ දවස් 14ෙම patientsලා 200න්
කොවිඩ් පොසිටිව් වෙච්ච පේෂන්ට්ලා ගාන ඔතන PF වල ඉන්නේ. එතකොට ඒ ගාන 200න් බෙදලා 100න් වැඩි කළාම අපිට පුළුවන් හොයාගන්න percentage of COVID positive patients ලා කියලා. හරිද? එතකොට ඊළඟට no symptoms percentage එකක් ඕනේ. එතකොට no symptoms එකත් දෙවෙනි පැරාමීටර් එකේ ෆයිල් එකේ තිබ්බා. ඒක තියෙනවා මේ NF කියන variable එකේ. අර ඉස්සෙල්ලා වගේම මම අරන් තියෙන්නේ. හරිද? එතකොට සම්පූර්ණ count එක මේ තියෙන්නේ. ඒ කියන්නේ දවස් 14ක් ඇතුළත patientsලා 200ෙම සම්පූර්ණ no symptoms count එක. ඒක 200ෙන් බෙදලා, ඒ කියන්නේ patientsලා ගානෙන් බෙදලා 100ෙන් වැඩි කළාම අපිට හොයාගන්න පුළුවන් report එකට ඕන කරන data එක. හරිද? ඉතින් දැන් මේ CPOS CSYM කියන variables දෙකේ මම මේ දෙක store කරගෙන CR එකේ තමයි ලියලා තියෙන්නේ. ඒ කියන්නේ COVID report එකේ තමයි මේ ලියලා තියෙන්නේ. හරිද? percentage of COVID positive patients කියලා CPOS කියලා ලිව්වා. ඊළඟ percentage එක CSIM කියලා මෙතන ලියලා අපි ඒ ෆයිල් එකත් අවසානයේදී close කරගෙන තියෙනවා. හරිද? එතන මේ program එක run කළාම දවස් 14ම අපිට හොයාගන්න පුළුවන් මෙන්න මේ percentage එක COVID report කියන ෆයිල් එකේ. හරිද? මේක තමයි එතකොට මේ ප්‍රශ්නෙට උත්තරේ විදිහට බලාපොරොත්තු වෙන්නේ. ඉස්සරහට මම ඔය වගේ sample questions කීපයක් ඇතුළත් කරන්නම්. ඔයගොල්ලෝ වීඩියෝ එක like කරලා subscribe කරලා bell icon එක click කරලා තියන්න. එතකොට ඔයගලන්ට මම වීඩියෝ එකක් දැම්මහම notification එකක් ලැබෙයි.